මී ඇප් එක ගැන දැනගන්න මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන කරන. Welcome to Manirki! Don't forget to subscribe! හායි යාළුවනේ, මං ඔයාලව මිනි RKI channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ගරු විනිසුරු සංජීව අනුරාධ සර් විසින් නිපදවන ලද අපට ඉතාමත් වටිනා ඒ ක්ලබ් එක හරහා ගෙවුල චෙස් ක්ලබ් ආයතනය හරහා නිපදවූ වටිනා චෙස් ඇප් එකක් ගැන. ඉතින් අපි ඒක බලමු. හරි, එහෙනම් අපි ඒක කරමු. අපි මුලින්ම Google Chrome එක ඕපන් කරගමු. හරි. ඊට පස්සේ අපි සර්ච් කරමු G V U L chess dot com කියලා. ඔයාලට මේ හයිලයිට් වෙලා පේනව නේද? මෙන්න මේක තමයි අපි සර්ගේ අලුත්ම නිර්මාණය. ඉතින් අපි මේක සර්ච් කරලා බලමු. ඔව්. මගේ සයිට් එකකින් යන්න බෑ වගේ. ඉතින් අපි මගේ වෙන සයිට් එකකින් මේක ඕපන් කරලා බලමු. හරි යාළුවනේ. මෙන්න මගේ වෙනත් සයිට් එකකින් මම මේක ඕපන් කරා. සමහර සයිට් තියෙනවා ඒවා සමහර කට්ටිය හැක් කරනවා. ඉතින් ඒ සයිට් වලට ලොක් එකක් දාගන්න විදිය මං ඔයාලට පස්සේ කියලා දෙන්නම්. ඒ වගේම තමයි ලොක් එකක් සයිට් එකකින් අයින් කරන්න වගේම හැක් කරාට පස්සේ හැකර් එක අයින් කරන්න මං ඔයාලට කියලා දෙන්නම්. ඉතින් අපි බලමු මේ ඇප් එකට කොහොමද රෙජිස්ටර් වෙන්නේ කියලා. මෙතන ඔයාලට දැන් මෙහෙම අපි දැන් එහෙම සර්ච් කරාම මෙන්න මෙහෙම පේනවා. ඔයාලට මෙතන පේනවා ඇති මේකේ නම ගිරිඋල චෙස් ක්ලබ්. ඉතින් මේකේ තියෙන academy, online winners, king and queen, tournaments, gallery, about. කියන්නේ about කියන්නේ මෙයාලගේ තවත් දේවල්. ඉතින් අපි රෙජිස්ටර් වෙන එක අපි මුලින්ම කරමු. මේක රෙජිස්ටර් ගිහිල්ලා මේකේ තොරතුරු ඔයාලට දෙන්න වෙනවා. ලියාපදිංචි වීම පන්තියක් වෙන් කර ගැනීමක් නෙවෙයි. ඉතින් ඔයාලට මේ ටික කියවලා මේ ටික ලස්සනට දාලා ගර්ල්ද බෝයිද කියලා දාලා මේ ටික පුරවන්න පුළුවන්. ඊට පස්සේ රොබට් කෙනෙක්ද කියලා දෙන්නත් පුළුවන්. හරි යාළුවනේ, මම කිව්වා වගේම මේක රෙජිස්ටර් වුණා. ඊට පස්සේ අපිට පුළුවන් මේක ඔන්ලයින් ප්ලේ කරන්න. අපි බලමු කොහොමද ඔන්ලයින් ප්ලේ කරන්න කියලා. අපිට දැන් මේ සයිට් එක අපි රෙජිස්ටර් වෙලා ඕපන් වුණාට පස්සේ මෙතන පෙන්නන ඔන්ලයින් ප්ලේයින් කියලා. මේ තියෙන්නේ ඔයාලට පේනවා ඇති. ඉතින් මේ ඔන්ලයින් ප්ලේ කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ වගේ එකක්. ඉතින් අපි මේක පහළට ගියහම ඔයාලට පේනවා විනර්ස් 2026 1.22 කියන්නේ මේ අවුරුද්දේ පළවෙනි මස 22 වෙනිදා ඔන්ලයින් ඉවෙන්ට් වල චැම්පියන් සෙකන්ඩ් රනර් අප් යන්න එහෙම. එතකොට අපිට මේකේ තියෙන ඔන්ලයින් විනර්ස් ගැන. ඒ කියන්නේ මේකෙන් දැන් මේ ලයිව් චෙස් එකෙන් තමයි මේක ටූර්නමන්ට් එක ඇදලා තියෙන්නේ. ඒ වගේම තමයි යාළුවනේ මේ ඇප් එකේ තවත් වාසියක් තමයි මේකේ තියෙන දැන් හිතන්න ලංකාවේ තියෙනවා කියලා ටූර්නමන්ට් එකක්. එතකොට මේ ඇප් එක හරහා අපිට ටූර්නමන්ට්ස් වලට රෙජිස්ටර් වෙන්නත් පුළුවන්. අපිට තියෙන්නේ මෙන්න මේ ටූර්නමන්ට්ස් කියන එක සිලෙක්ට් කරලා රෙජිස්ටර් නම් කියන එකට යන්න. මෙතන ගාන පෙන්නනවා සර්ගේ ඇකවුන්ට් එකට. ඒ කියන්නේ මේකේ ඇකවුන්ට් පෙන්නනවා. ඒ ඇකවුන්ට් එකට සල්ලි බැන්දාම ඔයාලව ටූර්නමන්ට් එකට රෙජිස්ටර් වෙනවා. අපිට මේ ඉතින් මේ ඒ වගේම තමයි මේකේ ගොඩාක් දේවල් තියෙනවා. කන්ටැක්ට් තියෙනවා. ඊට පස්සේ මේ ඉන්නේ අපේ මේක හදපු කට්ටිය. එතකොට මෙන්න තියෙනවා ගැලරි. මේ තියෙන්නේ ටූර්නමන්ට්ස් වල විනර්ස් වල ගැලරි එක. මේ වගේම තමයි කිං ඇන්ඩ් ක්වීන්. ඒ කියන්නේ මොකද්ද? Our king and queen. ඒ කියන්නේ මේ අපේ අවුරුද්දේ කිංස් ඇන්ඩ් ක්වීන්ස් ලා. ඊට පස්සේ මේ ඔන්ලයින් විනර්ස් ලා ඉන්නවා. රෑන්කින් 15 ටොප් ප්ලේයර්ස් 150කට වැඩි ඉන්නවා. ඉතින් මේක ඉතාමත් වටින එකක් කියලා මට හිතෙනවා. මෙතන තියෙනවා early competitions කියලා. ඉතින් මේ ගැන වැඩිදුර දැනගන්න ඕනේ නම් ඔයාලට මේක ලොග් වෙලාම තමයි දැනගන්න වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ගිරිඋල චෙස් ආයතනයේ ක්ලාස්. වෙන් කරගන්නත් පුළුවන්. ඉතින් ඔයාලා ගිරිමුල අවට නම් ඉන්නේ. ඔයාලා චෙස් ක්‍රීඩාවට කැමති නම් මේ සර්ගේ ඉන්ඩිවිජුවල් ක්ලාස් සහ ටීම් ක්ලාස් වලට ළඟදීම සර් මේක අප්ඩේට් කරනවා. එතකොට ඔක්තෝබර් මාසෙ ඉඳලා ඔයාලා රෙඩ් ක්ලාස් වෙන් කරගන්නත් පුළුවන්. ඉතින් අදින් එහෙනම් ඔයාලගෙන් මම සමුගන්නවා. මම මිනි RKI. මේ වගේ වැදගත් වීඩියෝ බලන්න මම ෆලෝ කරලා ෂෙයා කරලා තියාගන්න.